අයිබෝන් කියන ඔයාලා හැමෝටම අද අරගෙන ආවේ ලව් සොන්ග් ෆෝ ඉලූෂන් කතා මාලාවේ 14 වෙනි එපිසෝඩ් එක. කලින් එපිසෝඩ්ස් 13 නොබලපුවා ඉන්නව නම් අනිවාර්යෙන් අපේ ප්ලේලිස්ට් වලට ගිහිල්ලා ඒව බලලා මේක බලන්න එන්න. නැත්නම් කතාව නොතේරෙන්න පුළුවන්. ඉතින් අපි අන්තිමට කතාව නතර කළේ සාජෝහියන් අක්කීට ශරීරයේ බාර දෙන තැන ඉන්නේ. ඉතින් අද කතාව එතන සිට. එහෙනම් අපේ channel එක subscribe නොකරපු යාළුවෝ सब्सक्राइब करेंगे ना वाला आसावे बालन कतावे अदम मुकदे बेन्ने के ला देना गाना आप यामु इतनी योनवाल आखिर टक किया ना माँ यह दुखीन हितिये किया ला मुकदे पीह आखिर गिन हरियत माँ यह आयन करादा नेत्र किया ला योनवाल टे विश्वास शक्ति बे नया किया ला किया ना माँ योनवोल अखी गेन दुखेन हितिया कियला अहला अखी हितिन सतुट वेनवा योनवोल अखी गे त्वाले गेन अहनवा पीए अन्न तनिन तावमत लेनवा कियला अखी कियनवा योनवोल एकट प्रतिकार करन गियत अखी एक प्रतिक्षेप करनवा अखी मे वेलावे कियनवा हियुन योनवोल व होयन्न पिट वेन्न कलिन अखी हियुन्ट मनसे कुटीन कथा करा कियला इतिन हियुन अखी गे अनट अनुव हियुन गे कांबरीयट गिहिल्ला एस देक वागत्तर पस्से हियुन मनसे कुटीयट अतुल वेनवा मदके अमतक उन हियुन्ट मे मुकुत्म तेरेन्ने नहे हियुन गुडा कलबल वेला होयन्ने एउनिक नियोन्व इतिन मे वेलावे अखीव दकिन हियुन बय वेला अहन्ने ओयाट कोहोमद मगे मूनम तियेन्ने कियला इतिन अखी मे वेलावे हियुन्ट द्वित्त पौरुषय गैन वगेम मनसे कुटिय गैनत मतक करला देनवा इतिन लोकु पैदली करीमकिन पस्से साजो हियुन अवसानयेदी मे द्वित्त पौरुषय वगेम अखीगे पैमनीम पिलिगत्ता कियला योनवोल्ट अखी कियनवा इतिन ईट पस्से हियुन योनवोल्व बेरगन्न उदव् गन्न गुरुतुमाव होयागेन पिट वेला गिहिन तियेन्ने योनवोल्व होयन यन अतरे गुरुतुमा हियुन्ट उपदेश देनवा कुमारिया इस्सरहा दुर्वल विधियट इन्न एपा कियला ए वगेम हियुन्गे मतकयन अहिमे उना कियला कुमारियाट दनगन्न इड तियन्न एपा कियला कियनवा इतिन मे उन हेम देम अक्की योनवोल्ट कियन गमन्न इन्ने अक्की कियनवा मं एत्तटम शरीरयेन पिटतट आवे योनवोल्व बलन्न तियन उवमनाव हिंदा कियला मे अतरे यून्ट ओहुगे सेवकयगेन दनगन्न लबेनवा यून योनवोल्व जिन्होयवल कुमारियागेन बेरगेन कियला यून हितनवा हियुन एक करावेन्न बै ए अक्की वेन्न ओन कियला गैन चुंटा एक प्रतिक्षेप करत यून हितन्ने हियुन्ट योनवोल्व बेरगन्न बै अक्की अनुबल देन्न ऐति कियलाय योनवोल एक्क आपहु यनगमन इन्न अक्की हितन्ने सहजो हियुन्ट योनवोल्व अहिमि करन्न अक्कीट ओनि नै कियलाय मे अतरे मनसे कुटिये इन्न साजो हियुन ओहु सह अक्की अतरदि संबंधे तेरुन गन्न उत्साह करनवा ए वगेम अक्कीट ओहुगे मनस केवन्न पुलुवन कोहोमद कियला कल्पना करनवा ए थियुन्ट अक्कीगे मनस केवन्न बै एक तमा एयाला देन्न अतर तियेन वेनस कियलाई अक्की कियन्ने अपि बलमु ऐत्तटम अक्की कियन्ने ऐत्तक्द कियला कथाव इस्सरहट यद्दी अक्की सा योनवोल साजो हियुन्गे अलुत गेदरट आपहु एनवा एउनिक नियं आयमत योनवोल आवेकट गोडक सतुटु वेनवा ए वगेम एउनिक नियं इक्मनिन्म दैन शरीरे इन्न अक्की कियलत अदुरगन्नवा रात्री आहारयटत एयाला एक्क एकतु वेन्न कियला अक्कीट एउनिक नियं कियनवा मे वेलावे योनवोल कियनवा अक्कीट पीयेन तुवाल उन तनट एया प्रतिकार करन्नम कियला ए वगेम योनवोल एक्क रात्री आहार गन्नत एया अक्कीट आराधना करनवा इतिन अक्की गोडक सतुटु वेनवा योनवोल अक्की एक्क काले गत करन्न कैमती कियला हितला गेदर ऐतुलट आपु अक्की इस्सरहिन एक पारटम चुंटा मतु वेनवा कुमारी अक्की चुंटाव मेल्ल करगेन तरहिन अहनवा ऐ ओहुगे बेल्लट पीयकिन एन्ने कियला ए वगेम अक्की हदन्ने चुंटाट पीयकिन अनिन्न मे वेलावे चुंटा कियनवा अक्की इक्मनिन्म अतुरुदान वे कियला ए वगेम अक्कीगे एस्पिनीमत दैन दुर्वलय नीद कियला अहनवा साजोहियन शक्तिमत वेद्दी अक्की एन्न एन्नम दुर्वल वेनवा कियला चुंटा කියනවා ඉතින් හියුන්ට මතකේ අයිමි වෙලා තියෙන එකෙන් අකීට ගොඩක් වාසි කියලා ඒ වගේම කලින් අකීට චුන්ටා කරා වගේ හියුන්ට පීයකින් ඇනලා ඔහුව මරලා දාන හොඳම අවස්ථාව මේක කියලා කියනවා
ඔන්න මේ අතරේ සාජෝ යූන්ගේ අම්මා වා රජනගේ ගැබ් ගැනීම යූන්ට තහවුරු කරනවා මේක දැනගත්ත ගමන්ම යූන් එන්නේ වා රජනව මුණ ගැහෙන්න ඒ වගේම මෙතෙන්න වා රජනගේ තාත්තා මූදලුත් ඉන්නවා යූන් ඇවිත් කියනවා මම ඊයේ රෑ වා රජන පිළිසඳ ගැනීම ගැන හීනයක් දැක්කා කියලා බොරුවට මේ වෙලාවේ වා රජන මෙච්චර කල් රහසක් විදියට තියන් හිටපු ඇගේ පිළිසඳ ගැනීම ගැන සාජෝ යූන්ට කියනවා ඒ වගේම යූන් මාමා කෙනෙක් වෙන්න යනවා කියලත් රජන කියනවා සාජෝ යූන් වා රජන්ට සුබ පතනවා මූදල් මේක ගැන කලින් දන්නේ නැහනේ ඉතින් ඔහු ගොඩක් පුදුම වෙනවා ඊට පස්සේ යූන් ජින්සෝව හිරෙන් නිදහස් කරලා වා රජනගේ අලුතින් ඉපදින දරුවා ආරක්ෂා කිරීමේ වගකීම ජින්සෝට පවරනවා ඉතින් ජින්සෝව දැකලා වා රජන ගොඩක් කලබල වෙනවා මොකද යූන් මේ වෙද්දි දන්නවනේ දරුවගේ තාත්තා ජින්සෝ කියලා අපි බලමු යූන්ගේ ඊළඟ සැලැස්ම මොන වගේ වෙයිද කියලා මනසේ කුටියට උන්න අක්කි ආයෙමත් එනවා සාජෝ හියුන් අක්කි දැක්ක ගමන්ම අහන්නේ යොන්වෝල් හොඳින්ද කියලායි ඒ වගේම යොන්වෝල්ව බේරගන්න උදව් කරාට අක්කිට ස්තුති කරනවා ඉතින් හියුන් ආයෙමත් මනසේ කුටියෙන් පිටතට එනවා ඔන්න යොන්වෝල් දැනගන්නවා මේ ඉන්නේ හියුන් කියලා යොන්වෝල් හියුන්ට කියනවා අක්කි හියුන්ගේ මනස කියවනවා වගේ හියුනුත් උත්සාහ කරොත් ඔහුටත් අක්කිගේ මනස කියවන්න පුළුවන් වෙයි කියලා මේ වෙලාවේ හියුන් සහ යොන්වෝල් ගොඩක් ආදරණීය කාලයක් එකට ගත කරනවා මේ දෙන්න දිහා මනසේ කුටියේ ඉන්න අක්කි බලාගෙන ඉන්නේ අක්කීට මතක් වෙනවා සාජෝ හියුන්න මරණ එක යොන්වෝල් එක්ක පලා යාම වගේම සිංහාසනයේ සාජෝ යූන්ගෙන් ආයමත් ගන්න එක ගැන චුම්ටා කීව දේවල් අපි බලමු අක්කී හියුන්ට ද්‍රෝහි වෙයිද කියලා ඉස්සරහට ඊළඟ උදේ ඔන්න යොන්වෝල් හියුන් එක්ක කැලේට යන්නේ බෙහෙත් පැලෑටි වගේක් හොයාගන්න එක බෙහෙත් පැලෑටියක් පෙන්නලා යොන්වෝල් කියන්නේ මේවා අක්කීගේ ඇස්වල පෙනීමට හොඳයි කියලා ඉතින් හියුන් මේ වෙලාවේ යොන්වෝල්ගේ අවධානය දිනා ගන්න ඔහුගේත් ඇස් පෙනීම දුර්වල වෙලා කියලා යොන්වෝල්ට කියනවා යොන්වෝල් දූවිල ගිහින්ද කියලා බලන්න හියුන්ගේ ඇස්වලට පිඹිනවා ඉතින් එක පාරටම හියුන් අපේ යොන්වෝල්ව සිප ගන්නවා ඒත් එක්කම හියුන් යොන්වෝල්ගෙන් සමාව ඉල්ලනවා ඔහුට හැංගී පාලනය කරගන්න බැරි වුණාට ඒ වගේම රජන එක්ක විවාහ වෙලා ඉදින් යොන්වෝල්ට ආදරේ කරනවට ඉතින් ඒක අහලා යොන්වෝලුත් දෙපාරක් හිතන්නේ නැතුව හියුන්ව ආදරෙන් සිප ගන්නවා ඉතින් ආයමත් හියුන්ගේ ගෙදරට එන අතරේ හියුන් කියනවා බෙහෙත් පැලෑට එකතු කරන්න ඔහු හෙටත් එන්නම් කියලා යොන්වෝල් කියනවා හෙට අක්කීගේ දවස අක්කීට ප්‍රතිකාර කරන කියලා මේ වෙලාවේ එවුනික් නියොන් එතෙන්න එනවා නියොන් දකිනවා ජින්සෝ හිරෙන් නිදහස් වෙලා ඇවිත් කියලා ජින්සෝ සාජෝ හියුන්ට ඇවිත් ආචාර කරත් හියුන්ගෙන් කිසිම ප්‍රතිචාරයක් නැහැ මොකද හියුන්ට ජින්සෝ මතක නැහනේ යොන්මෝල් හියුන්ට මතක් කරලා දෙනවා ජින්සෝ කියන්නේ හියුන්ගේ ආරක්ෂකයා කියලා මේ දෙකම හියුන් මුණ ගැහෙන්නේ වාරජන ඇත්තරම ජින්සෝනේ යුන් පත්කඩේ රජනගේ ආරක්ෂකයා විදිහට ඌවාගේ සේවිකාව හියුන්ට කියනවා සුබ පැතුම් රජතුමනි ඔබේ රජින ගැබ් අරගෙන කියලා ඇයිගේ ගැබ් ගැනීම ගැන අහලා යුන් වගේම මනසේ කුටියෙන් අක්කි ඇතුළු හැමෝම කම්පණයට පත් වෙනවා යොන්වෝල්ට හිතේ ඇති වුණ වේදනාව ඇයි ඌවා රජින ඉස්සරහා අමාරුවෙන් හංග ගන්නවා ඌවා රජින යොන්වෝල්ගෙන් ඉල්ලනවා ඇයට විවේක ගන්න රජුගේ කුටියට යන්න උදව් කරන්න කියලා කුටියට ආවට පස්සේ යොන්වෝල් කිලින්ම හුවාගෙන් අහනවා ඔයා දරාගෙන ඉන්නේ හියුන්ගේ දරුවෙක්ද කියලා. මොකද යොන්වෝල්ට ඒක විශ්වාස නැහැ. මේ වෙලාවේ යොන්වෝල් එක ගොඩක් තරහෙන් ඉන්න හුවා රජන යොන්වෝල්ට ගොඩක් අපහාස කරනවා. ඒ වගේම සාජෝ හියුන් ඉන්න පැත්තකටවත් ආය යොන්වෝල්ට එන්න එපා කියලා හුවා රජන තර්ජනය කරනවා. මේ අතරේ සාජෝ හියුන් ඔහු අතින් හුවා රජන ගැබ් ගත්තද කියලා සැක කරනවා. ඒ ගැන එවුනික් නියන් ගිනුත් ඔහු අහනවා. මොකද හියුන්ට විශ්වාස කරන්න පුළුවන් එකම කෙනා නියොන් නිසා නියොන්ගේ පවුලට සාජෝ යුගුන් කරපු තර්ජනය මතක් වෙන නිසා එවුනික් නියන් ඇත්ත කියන්න බය වෙනවා ඉතින් සාජෝ හියුන් සහ හුවා රජින අතරේ තියෙන සම්බන්ධය ගැන ඔහු දන්නේ නැහැ කියලා හියුන්ට බොරු කියනවා ඉතින් යොන්වෝල් සාජෝ හියුන්ගේ ගෙදරින් යන්න තීරණය කරනවා ඒත් අතරමඟදී සාජෝ හියුන්ට සමච්චල් කරන්නයි හැමෝම උත්සාහ කරන්නේ කියලා යොන්වෝල්ට හිතනවා ඉතින් ඒ නිසා ආපහු එන්න හිතන ඈට හම්බ වෙන්නේ ගුරුතුමාව ඒත් ගුරුතුමා යොන්වෝල්ව නවත්තනවා යොන්වෝල් තවමත් සාජෝ හියුන්ට උදව් කරන්න යන්න හදන එක ගැන ගුරුතුමාට කේන්ති යනවා ඉතින් යොන්වෝල් සාජෝ හියුන්ව අතෑරලා ගුරුතුමා එක්ක යන්න එන්නේ නැත්නම් යොන්වෝල් එක්ක තියෙන සම්බන්ධතාවය අවසන් කරනවා කියලා ගුරුතුමා එතනින් යනවා
ඉතින් ඇත්තටම යොන් වෝල්ට් කරන්න ඕන දේ හිතාගන්න බැරුව ලොකු ප්‍රශ්නයකටයි වැටෙන්නේ. මේ අතරේ සාජෝ හියුන් සහ ජින්සෝ යොන් වෝල්ව හොයාගෙන එනවා. ඒත් අතරමඟදී සාජෝ හියුන් පසුබට වෙනවා. ඒ යොන් වෝල්ව මුණ ගැහුනාම ඇයට කියන්න ඕනේ මොනවද කියලා දන්නේ නැති නිසාත්, හියුන්ට යොන් වෝල් ගැන අයිතියක් නැහැ කියලා හියුන් හිතන නිසාත්. මනසේ කුටියේ ඉන්න අක්කි කල්පනා කරමින් ඉන්නේ ඒ තමා සාජෝ හියුන් හොවා එක්ක නිදාගන්නේ නැහැ කියලාත්, ඒ නිසා ගැබ් ගැනීම හියුන්ගේ වෙන්න බෑ කියලාත් අක්කි දන්නවා. යොන් වෝල්ට හියුන් ගැන කිසිම හැඟීමක් නැති වුණොත් අක්කියට යොන් වෝල්ව අයිති කරගන්න පුළුවන් කියලා චුන්ටා කියව කතාව ඔහුට මතකයි. අක්කි හිතනවා මේ මගේ අවසාන අවස්ථාව කියලා. ඉතින් ඇත්තටම සාජෝ හියුන් යොන් වෝල් සහ හුවා රැජන ගැන මේ ඇති වෙලා දෙන තත්ත්වය ගැන ව්‍යාකූල වෙලා ඉන්නේ. ඒ විතරක් නෙවෙයි, හියුන් වටේ ඉන්න කවුරුත් ඔහුට ඇත්ත කියන්නේ නැහැ කියලා ඔහුට හිතනවා. විශ්වාස කරන්න ඕනේ මොනවද කියලා හියුන්ට හිතාගන්න අමාරුයි. ඒ නිසා හියුන් අක්කිව කැඳවන්න උත්සාහ කරනවා. ඒත් අක්කි හියුන්ව මගහරින්නයි හිතන්නේ. කොමර හියුන් හිතනවා ඔහුගේ මතකයන් අමතක නිසා හියුන් අක්කීගේ මනස කියවන උත්සාහය ගන්න ඕනි කියලා. ඉතින් හියුන්ට දැක ගන්න පුළුවන් වෙන්නේ යොන් වෝල් එක්ක අක්කීගේ අපහැදිලි මතකයන් ටිකක් විතරයි. එදාරෑ එවුනික් නියන් හියුන්ට ඇත්ත කියන්න උත්සාහ කරා. ජින්සෝ ඊට කලින් ඇවිල්ලා එවුනික් නියන්ගේ සිහිය නැති කරනවා. හියුන් එදාරෑ නින්දට ගියාට පස්සේ අක්කි තමයි මනසේ කුටියෙන් පිටතට එන්නේ සාජෝ යූන්ව මුණගැහෙන්න. යූන් දන්නවා මේ ඇවිත් ඉන්නේ අක්කි කියලා. යූන් කියනවා ගොඩක් අය සිහසුනට ඔහුගේ නීත්‍යානුකූල භාවය ගැන සැක කරනවා කියලත්, ඔහු නපුරු පුද්ගලයෙක් විදිහට දකිනවා කියලත්. ඒ නිසා යූන්ට සාමකාමීව සිංහාසනය ලබා ගන්න උදව් කරනවා නම් අක්කිට සාජෝ හියුන්ව මරලා දාන්න වගේම යොන් වෝල්ව අක්කිගේ කරලා දෙන්න සාජෝ යූන් පොරොන්දු වෙනවා. බලමු අක්කි හියුන්ට ද්‍රෝහි වෙයිද කියලා. ඉස්සරහට ආපහු යන ගමන් ඉන්න අක්කිට තේරෙනවා ඔහුගේ පෙනීම තව තවත් නැති වෙගෙන යනවා කියලා. ඒ නිසා අක්කි තීරණය කරනවා ඌට අතුරුදහන් වෙලා යන්න අවශ්‍ය නැහැ කියලා. ඒ නිසා අක්කි ආපහු මනසේ කුටියට ඇවිල්ලා සාජෝ හියුන්ට බොරු කියනවා. යොන් වෝල් ආදරය කරන්නේ සාජෝ හියුන්ට නෙවෙයි අක්කිට කියලා යොන් ආදරය කරේ වාරචන් කියලාත් කියනවා. ඒ විතරක් නෙවෙයි, යොන් වෝල්ව අක්කීගේ උපභාරයාව විදියටත් අක්කි බාරගත්ත කියලා කියනවා. ඉතින් සාජෝ හියුන්ගෙන් අක්කි ඉල්ලන්නේ වා රැජිනට හොඳින් සලකන්න කියලත්, යොන් වෝල්ව අක්කීට දෙන්න කියලත්. ඒත් සාජෝ හියුන්ට අක්කි මේ කියන කතාව ගැන කිසිම විශ්වාසයක් නැහැ. හියුන්ට මතක් වෙනවා එදා එයාලා ඖෂධ පැලෑට එකතු කර කර ඉද්දි යොන් වෝල් ඔහු සිපගත්ත කියලා. ඉතින් ශරීරයෙන් පිටතට ආවට පස්සේ හියුන් දුකින් කල්පනා කරන්නේ යොන් වෝල් හියුන්ගේ නෙවෙයිද කියලා. මේ අතරේ යොන් වෝල් ගුරුතුමා එක්ක ඔහුගේ තැනට ගිහින් කියලා අපිට පෙන්නනවා. ගුරුතුමා කියනවා හෙට හියුන්ව මුණ ගැහිලා හැම ඇත්තක්ම කියන්න කියලත්, හියුන්ගේ උපභාර්යාව යොන් වෝල් කියලත් කියන්න කියලා. ඒත් ඇත්තටම යොන් වෝල් ඇත්ත කියලා මාලිගාවේ ප්‍රශ්නයක් හදන්න කැමති නෑ කියලා කියනවා. උදේ වුණ යොන් වෝල් දකිනවා තාත්තගෙන් ඇයට ලැබුණ කිනිස්ස බිම තියලා තියෙනවා කියලා. ඒකෙදා ජින්හොයවල කුමාරයා ගත්ත කියලා ඔයාලට මතකනේ. ඔව්, ඒ කියන්නේ ගුරුතුමා ඒක ආයෙමත් යොන් වෝල්ට ගෙනත් දීලා කියලා. ඊට පස්සේ ඔහු හරන් එක්ක ඔවුන්ගේ කල්ලියත් එක්ක එකතු වෙලා පිටත් වෙනවා. ඒත් හරන් යොන් වෝල්ව තනි කරන්න කැමති නැහැ. හරන් ආපහු හැරිලා එනවා. එදා මාලිගාවට පෙරහැරෙන් යන හියුන්ව ගුරුතුමා මග රැකලා ඉඳලා නවත්තනවා. යොන් වෝලුත් ඈත ඉඳන් මේ දිහා බලාගෙන ඉන්නේ. ගුරුතුමා හියුන්ගෙන් අහන්නේ එදා මට උන පොරොන්දු මතක නැද්ද කියලයි. හියුන් කලින් පොරොන්දු උනානේ හැම වෙලාවකදීම හරි පැත්ත ගන්නවා කියලා. ඒත් දැන් හියුන්ට ඒ මොකක්ද කියලා මතක නැහැ. ගුරුතුමා කියන්නේ හියුන් ආදරය කරපු එකම කාන්තාව යොන් වෝල් විතරයි. යූන් සහ හුවා රැජන හියුන්ව රවට්ටන්නයි හදන්නේ කියලා. ඒ ජින්සෝ යොන් වෝල් ගැන සාජෝ හියුන්ට ඇත්ත කියන එක බලක්වන්න උත්සාහ කරනවා. මේ වෙද්දි සාජෝ යූන්ගේ මිනිස්සු කැලේ රැකගෙනයි ඉන්නේ. යොන් වෝල් වෙනුවෙන් ඇත්ත හියුන්ට කියමින් ඉන්න ගුරුතුමාට යූන්ගේ මිනිසුන්ගේ ඊතල විදින්න පටන් ගන්නවා. මේ වෙලාවේ ජින්සෝ සාජෝ හියුන්ව බේරගන්නේ යූන්ගේ අශ්වයාට පයින් ගහලා අශ්වයාව ඈතකට එළවලයි. ගුරුතුමාට ඊතල විදිනවා දැකලා යොන් වෝල් වේගෙන් ඔහු ළඟට දුවන් එනවා.
ඒත් යොන්වෝල්ට ගුරුතුමාව බේරගන්න නම් පුළුවන් වෙන්නේ නැහැ. ඔහු යොන්වෝල් ඉස්සරහම මිය යනවා. යොන්වෝල් වේදනාව දරාගන්න බැරුව ගොඩක් අඬනවා. වාසනාවකට වගේ මේ වෙලාවේ සාජෝ හියුන්ට අක්කීගේ මනස කියවන්න පුළුවන් වෙනවා. යොන්වෝල් අක්කීට කැමතියි කියලා අක්කී කීවේ බොරුවට කියලා හියුන් දැනගන්නවා. ඒ විතරක් නෙවෙයි සාජෝ යූන් සහ චුන්ටා හියුන්ව මරන්න සැලසුම් කරනවා කියලා තියුන් දැනගන්නවා. හියුන් ආයමත් කලබලෙන් යොන්වෝල්ව හොයන්න පිටත් වෙන තැනින් අද එපිසෝඩ් එක ඉවර වෙනවා. ඉතින් සාජෝ හියුන්ට දැන් අකීගේ මනස කියවන්න පුළුවන්නේ අකී ඒකට කොහොම ප්‍රතිචාර දක්වයිද කියලා අපිට ඊළඟ එපිසෝඩ් එකෙන් තමයි දැනගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඊළඟ එපිසෝඩ් එකෙන් ඉක්මනින් හමු වෙමු. ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.